අද ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මම හැමදාමත් කියනවා වගේ අපි මොන ඉන්ඩස්ට්‍රි එකේ හිටියත් අපි ඒ සම්බන්ධ දැනුම රැස් කරගන්න එක හරිම වැදගත්. ඉතින් මම අද රෙසිපි එකක් නෙවෙයි උනාට ගේන්නේ මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් අද අපි කතා කරන්නේ මෑෂ් කේක් එකක් ගැන. මේක ස්මෑෂ් කේක් කියලා ඒ සපුර ප්‍රොනවුන්ස් කරලත් කියනවා. මෑෂ් කේක් කියලා ඒ සපුර ප්‍රොනවුන්ස් කරන්නේ නැතුවත් කියනවා. වචනේ මොකක් වුණත් අපි මේ concept එක මොකක්ද කියලා පොඩ්ඩක් විස්තර දැනගමු. මේ කේක් මෑෂින් කියන එක ගොඩක් දුරට ලංකාවට ආවේ නම් මේ ළඟදී ගොඩක් වෙලාවට පිටරටවල නම් මේක ඉතාම ප්‍රසිද්ධ concept එකක්. ඔයාලට මේ ගැන වැඩිපුර පැහැදිලි වෙන්නත් එක්ක ෆොටෝස් ටිකක් වීඩියෝස් ටිකක් මම එකතු කරන්නම්. ඒවත් බලන ගමන් ඒ අතරේ අපි කතා කරමු තවදුරටත් විස්තර මේ ස්මෑෂ් කේක් ගැන. ඉස්සෙල්ලාම අපි ස්මෑෂ් කේක් කියන්නේ මොකද්ද කියලා Google කරලා බලමු මොකද්ද එන්නේ කියලා. Google කරාම එන්නේ මෙන්න මේ විදිහට. මම ඒක ඔයාලට වඩාත් පැහැදිලි වෙන විදිහට විස්තරාත්මකව කියන්නම්. Google එකෙන් මම හොයාගත්ත විස්තර අනුව මේ කේක් ස්මෑෂින් concept එකේ ආරම්භය හරියටම නිශ්චිත නැතත් ගොඩක් ඒත අතීතයේ ඉඳන් පැවතෙන චාරිත්‍රයක් තමයි මේක. ඔයාලා දන්නවනේ අපේ සිංහල චාරිත්‍රයක් තියෙනවා. පෝරුව උඩදී කරන husband wife ට කිරිබත් කවන්නේ. අන්න ඒ චාරිත්‍රයෙන් අදහස් වෙන්නේ ජීවිත කාලයටම husband විසින් Tamanගේ බිරිඳව පෝෂණය කරන්න පොරොන්දු වෙනවා කියන එක. අන්න ඒ වගේම චාරිත්‍රයක් විදිහට අතීත ග්‍රීක රෝම වැසියන් විවාහ වන යුවළ එකිනෙකාට කේක් කවා ගැනීම වගේම එකිනෙකාගේ මුහුණුවල කේක් ගාලා චාරිත්‍රයක් කරලා තියෙනවා. ඒකෙන් අදහස් වෙලා තියෙන්නේ එකිනෙකා විසින් තමන්ගේ පාර්ට්නර්ව රැක බලා ගන්නවා කියන එක තමයි. මෙන්න මේ චාරිත්‍රයේ child friendly version එක. ඒ කියන්නේ ළමයින්ට හිතකර විදිහට හැදිච්ච චාරිත්‍රයක් විදිහට අවුරුද්දක් පිරුණු බබාට මුල් වලට පෙන් රස දීම සඳහා පුංචි කේක් එකක් හිතේ හැටියට පොඩි කරන්න දෙනවා. එතෙන්දී ළමයාගේ දෙමව්පියන් ඒ බබාට බබා අම්මා තාත්තටත් කේක් කවමින් සතුටු වෙනවා. ඉතින් මම දන්නවා මේක දැන් ලංකාවේ ගොඩාක් ප්‍රසිද්ධ concept එකක් වෙලා තියෙනවා මේ කේක් ස්මෑෂින් කියන එක. එහෙම වුණාට ඒක අපේ රටේ ප්‍රසිද්ධ වුණේ පිටරටවල කට්ටිය මේ විදිහේ කේක් ස්මෑෂින් එකක් කරලා ෆොටෝස් ඉන්ටර්නෙට් එකට Facebook එකට දානවා දැකලා ඒකෙන් කරන්න ආස හිතිලා කරනවා මිසක් මේක ආරම්භ වුණේ කොහොමද කියලා මං හිතන්නේ ගොඩක් අය දන්නේ නැහැ. මමත් දන්නේ මේ ඊයේ පෙරේදා Google කරලා බැලුවට පස්සේ තමයි. ඉතින් මට හිතුණා ඔයාලත් එක්ක මේ දේවල් ෂෙයා කරගන්න. කොහොම වුණත් කරන්නම් වාලේ කරන්නේ නැතුව ඕන දෙයක් ගැන අයිඩියා එකක් ඇතුව කරනවා නම් හොඳ නිසා තමයි මම Google එකෙන් හොයාගත්ත විස්තර ඔයාලත් එක්ක කිව්වේ. ඔයාලා මීට අමතරව දෙයක් දන්නවා නම් පහලින් කමෙන්ට් කරන්න. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයා කේක් හදන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මෑෂ් කේක් එකක් ඉල්ලුවොත් කලරින් වර්ග පුළුවන් තරම් අඩු කරලා කේක් එක හදන්න සැලකිලිමත් වෙන්න. මොකද අවුරුද්දක චූටි බබෙක් කියන්නේ ඉතින් මොනවද තේරෙනවද නේද? එයාලට කිසි දෙයක් තේරෙන්නේ නැහැ. මේ කේක් එක උඩ නගිනවා, කේක් එක මූණේ ගා ගන්නවා, කේක් එක බදා ගන්නවා, ඉසින් එක එයා ගොඩක් කනවා. ඉතින් එතකොට කලරින් වර්ග අපි පුළුවන් තරම් අඩු කරලා පැණි රස පුළුවන් තරම් අඩු කරලා තමයි මේ කේක් හදන්න ඕන. සමහර අය කේක් ස්මෑෂින් වලට ලොකු කේක් එකක් හදවන්නේ නැතුව මේ වගේ පොඩි කප් කේක් එකකට ඉටිපන්දමක් ගහලා ඒක පිඹලා මේ විදිහේ පොඩි කප් කේක් එකක් බබාට පොඩි කරන්න දෙන අවස්ථාවලුත් තියෙනවා. සමහර අය කිලෝ 1 විතර ටිකක් ලොකු කේක් එකක් හදලා බබාට පොඩි කරන්න දෙන අවස්ථාවලුත් තියෙනවා. සාමාන්‍යයෙන් ස්මෑෂ් කේක් එකකට ගන්නේ මේ වගේ ගොඩක් සිම්පල් ඩිසයින් සහ ලයිට් කලර්ස් තියෙන ඩිසයින්ස්. පාට වර්ග කීපයක් පාවිච්චි කරාට කමක් නැහැ. ගොඩක් ලයිට් කලර්ස් වලින් පාවිච්චි කරන්න. කේක් එක ගැන කතා කරත් ඔයාලට කැමති කේක් එකක් ගන්න පුළුවන් කේක් බේස් එක විදිහට බටර් කේක්, චොක්ලට් කේක්, ඊට අමතරව ස්පොන්ජ් කේක් ඕනම කේක් එකක් පාවිච්චි කරන්න පුළුවන්. පුළුවන් නම් ගොඩක් දුරට හොඳයි මේ වගේ හෙල්දි කේක් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ කැරට් කේක්, බනානා කේක් ඒ වගේ ටිකක් හෙල්දි කේක් සීනි අඩුවෙන් යන ස්පොන්ජ් කේක් එක පවා බටර් කේක් එකකට සාපේක්ෂව සීනි ප්‍රමාණය අඩුයි. ඒ වගේ ටිකක් සීනි ගතිය අඩු වෙන විදිහේ කේක් එකක් තෝරගන්න. අයිසින් එක උනත් පැණි රස අඩු අයිසින් එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඉතින් පෞද්ගලිකව මගේ අදහස ටිකක් පොඩි මට්ටමේ කේක් එකක් හැදුවොත් හොඳයි. ග්‍රෑම් 500 හෝ 250 වගේ. මොකද මේක බබා පොඩි කරාට පස්සේ කේක් එක අපතේ යනවා. කෑම අපතේ යවන්න හොඳ නෑ නේ. ඉතින් චූටි බබෙක් උනත් පොඩි කරාට පස්සේ එයාගේ අම්මට තාත්තට අවුලක් නැති වුණාට අනිත් කවුරුත් ඉතින් ඕක කන්නේ නෑ. අම්මා තාත්තරන් ඉතින් අපිරියවන්න නැතුව කනවා. නමුත් වෙන කෙනෙක් ඕක කන්නේ නෑ. එතකොට කේක් කිලෝ එකක් වගේ හැදුවොත් කිලෝ එකම 3 දෙනෙක්ට කන්න බෑ. ඒ නිසා ගොඩක් වෙලාවට ඒ කේක් එක අපතේ යනවා. ඒ නිසා පුළුවන් තරම් ග්‍රෑම් 250 හෝ 500 වගේ පොඩි ප්‍රමාණ කේක් එකකට යන්න කියලා තමයි මගේ අදහස. නම් ස්මෑෂ් කේක් සම්බන්ධව කියන්න තියෙන එච්චරයි. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වුණා කියලා. විශේෂයෙන්ම කියන්න ඕනේ මේ වීඩියෝ එකේදී මම පාවිච්චි කරපු එක ෆොටෝ එකක්වත් මට අයිති ෆොටෝස් නෙමෙයි. මම ඒව ඉන්ටර්නෙට් එකෙන් ගත්තේ. Hope you guys enjoy this video. Thanks for watching. Bye.